සුපුරුදු පරිදි ටීම් එක පොඩ්ඩක් ඉතින් ඉන්නේ තවත් එක වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා ඉතින් වැඩි කතා නැතුව අපි අද කතා කරමු මහබලිපුරම් හි කැටයම් හා ගෘහ නිර්මාණ ගැන චිත්‍රවලට ඒ ගන්න ටීම් එක පොඩ්ඩක් සර්ච් කරලා දාලා සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක වන්න අනිවාර්යෙන් ඒක राइट इतनी अभी पाल मैं एनकाल बल मना सिलबस मे महाबलीपुर इग्रेना मना सिलबस मित्र बलगन पूर्व मे इंदी पलव कला संप्रदाय अद्यनीकट मे महाबलपुर बलगन पूर्व ते वास्तु विद्यागत्र बस मित्र पंचपांड रथ विरले देवालय कीने मल्लपुर मित्रीय दीन के बस मेनमे आकाश गंगावरोहण महाबलीपुरम आदेश महाबलीपुर आंध्र प्रदेश क्रिस्तपूर्व पलवें पद मेनमे पलव योतम मेनमे क्रिस्तपूर्व पलवें मे पद इट पास उपतिम बौद्धा इट पास मे क्रिस्त वर्ष पसंद दीपम मौन हिंदू आगम हेरलतीन बौद्ध नाट इतमें दिव्य पुर्दी पल अंगे मूलिक मार्गे मे मुहूंद मुहूंद आशीर्द मे अला वेल कटी करगते मौन वेदा कटेस्त प्रधान तुटपल भावित मधुरा सीट आसर ने वेल्लन महाबलीपुर नगर मेनमे दिमे वेदा कटू वा मेनमे अला मेक भावित करे महाबलीपुर आसाने विरल बेटी महाबलीपुर क्रिस्त वर्ष हसी तेदी पमन आंध्र देश पालन पलवन नरसिंह वर्ण राज्य समय मे विरलासाने पीटी मे महाबलपल पलव कलाकर्व पराधिशाट हेरेना मे पलवन नरसिंह वर्ण श्रेष्ठ मल्लपुर शूर उन हिंदी नम पटमें महाबलीपुर महाबलवत्क्ष बली रजु के पुरा मे व्यवहार प्रकाश करके अभी कथा क्वेश्चन मतगत अभी मेक दिखाई गेल मैंने पल्लव सिंह क्रिस्त वर्ष हिवसि परंपरा दिखापमें पाता तीन विशिष्ट कला संप्रदाय महापालपुर प्रति कला संप्रदाय विशिष्ट हजार विशिष्ट मेम संप्रदाय विविध कलाशेषा कला निर्माण रसा बीवेला तीन मेम कला निर्माण अतर बिहुन कला निर्माण बल मुना बिहुने वकील अनिवार्य नोट डाउन करना मतना मुनाने कला निर्माण के विरलासा गल पर्वत भित्ति वाल निद योध घटया मे विरलासा गल पर्वत दिब गल पर्वत भित्ति वाल इतम योध घट निर्माण मेतन वाला निर्माण कथा पसे गल कुल हर सगस्कर लेन भित्ति घटया गल कुल हर ला हदप लेन लेन भित्ति कटियाम अभी पीहिटी गल निर्माण देवालय थिंक मैं पीहिटी गलम देवालय कर्प निर्माण पीहिटी गलम कटियाम कर ला हर ला कर्प देवालय तिबुना विरलासा गलिंग गोडन बिहार विरलासा गलिंग गोडन बिहार तमत्म अभी गलवादगा कला निर्माण वश मे महाबलीपुर राइट अब दिन बल मैं विरलासन वाले सिलबस के दिन कैटाइम कैटाइम इतम मन पेपर की सागर चागर मेक दीप प्रश्न तीन मेक प्रश्न अनुकूलना तीन बल मे मुकदमे कैटाइम के विरलासन पर्वत भित्ति कटा मेन प्रधान दिन का विरलासा बीटी राउ हेडिंग सुसा गल पर्वत भित्ति मुहूर्त मत ने कैटाइम तम मेक इतम कैटाइम तम मे बल मेवा अति विशाल योध कैटाइम विशेषता हिमीर दी आकाश गंगाव पोल मत अवरोहण वन आयुर्द कैटाइम अति
ආකාශ ගංගාව පොළොව මතට අවරෝහණය වෙන එක තමයි මේක පෙන්නුම් කරන්නේ ඒ කැටයම් තමයි මේක අපිට බලා ගන්න පුළුවන් ඒක තමයි තවසල් කතාවක් තමයි මේ කැටයම් කරලා තියෙන්නේ අපි ඉස්සරහට කතා කරන්නේ මොකද්ද මේ කතාව වගේ දේවල් ඉතින් මේ නිරූපණය වනුයේ පූජනීය ගංගාව වූ ගංගා නම් ගඟේ උපත පිළිබඳව බැතිමුතුන්ගේ විශ්වාසය මත පදනම් වූ කතා බොතයි ඉතින් මේකේ ඔයාලට එතනින් තේරෙන්නේ නැති මේකේ කතා පොත මොකද්ද කියලා ඉතින් අර ගංගා නම් ගඟේ උපත ගැන බැතිමුතුන් විශ්වාස කරන කතාව තමයි මේකේ කැටයම් කරලා තියෙන්නේ ඉතින් මේක තම රසවත් ඒ වගේම බොහෝ කට්ටියට අමාරු වෙන පාඩමක් තමයි ඔයාලට තම රසවත් කතා පොතක දින මේක මතක තියාගත්තොත් එහෙම අපිට පුළුවන් මේක හොඳට ගොඩ දාගන්න ඉතින් පිටි ගලේ මූලික හැඩය ඒ අයරම ප්‍රයෝගික කරගනිමින් දෙවියන් මිනිසුන් හා සත්වයන් සිය ගණනක් ඇතුළු වෙන පරිදි මෙලා ඇති මේ කැටයම ಭಾರತයේ හමුවන විශාලතම කැටයමයි. ඉතින් ඔයාලට මේ කැටයම පිළිබඳ අයිඩියාවක් ගන්න පුළුවන් මෙතනින්. මම ඉස්සරහට යනකොට තවත් මේකේ තියෙන රූප රාමු ටිකක් ඔයාලට පෙන්වන්නම් මම ඩවුන්ලෝඩ් කරගත්තා. අපි දැනට මෙතන පාඩම මේ මොකද්ද කැටයම කියන එක හඳුනාගැනීම. ඉතින් අදටත් වෙන පරිදි කැටයම ಭಾರತයේ හමුවන විශාලතම කැටයමයි කියලා අපිට හඳුනා ගන්න පුළුවන් මෙතන. ඉතින් අඩි 100ක් පමණ දිගින් හා අඩි 50ක් පමණ පළලින් යුක්ත වෙලා අඩි 100ක් දිගයිලු ඒ වගේම අඩි 50ක් පළලයි වගේ කියලා තමයි අපිට මෙතන හඳුන්වා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒවා අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේක දිග පළල. රයිට්. ඊට පස්සේ මෙතන තවුස්දම් රැකී අධි බලැති බගරත් නම් වූ තවුසෙක් තම ආත්ම බල මහිමේ ශිවදේවියා කැමැති කරවාගෙන අහසින් මිහිමතට පතිත කර වූ ආකාශ ගංගාව බැතිමතුන්ට මහත් ආශිර්වාදයක් ගෙන දෙමින් බව හින්දු මිත්‍යා කතා සඳහන් වේ. ඉතින් මේ කතාවල සඳහන් වෙන දේ තමයි මෙතන නිර්මාණය කරේ. ඉතින් මෙසේ නිරන්තරයෙන් පොළොවට මතට ගලා හැලෙන ජල කඳ නිසා මිනිසාට විපතක් නොවේ වයි යන මහ පොළොවට උරා ගන්නා ලෙස අයදෙමින් බැතිමතුහු මහා ගංග පුද පූජා වන්දනාමාන කරති කියලා තමයි අපි බලාගන්න පුළුවන්. ඉතින් අපි මේ කියවගෙන යමු. මොකද මේ කතාව කියලා. පූජනීය වූ මෙම ගංගාවට කෙරෙන බැතිමතුන්ගේ මෙවැනි යැදීම් හා පුද පූජා නිසා ඇතිවන ගංගාවේ කම්පණය ශිව දෙවියන් තම හිසින් දරා ගනී. ඉතින් මේ තියෙන කම්පණය ශිව දෙවියන් හිසින් දරා ගන්නවලු. ඉතින් වා මේක අහගෙන රසවත් කතාවක් විදිහට මතක තියාගන්න. ශිවගේ අවුල් වේගිය හිසකේ මත පොළොව මත ඔබ මොබ කල කල්ප ගණනාවක් තිස්සේ එලාලු අතර පසුව ඒ නමනීය වංගු සහිත මුදු මොලක් බවින් යුතු පොළොව මත පිහිටුවා ගංගා නම් ගඟ නිර්මාණය කළ බව මිත්‍යා කතාවල සඳහන් වේ. ඉතින් ඔක තමයි කතාව. ඉතින් මේකේ තියෙන්නේ මේසාර විපතක් නොවේවා කියන පැතුමෙන් පොළොවට උරා ගන්න අයදින් බැතිමතු ගංගාවට පුද පූජා වන්දනාමාන කරනවලු. ඊට පස්සේ පූජනීය ගංගාව කරේ බැතිමතුන් වෙන වැඳීම් හා පුද පූජා ඇති වෙන ගංගාවේ කම්පණයට ශිව දෙවියන් තම හිසින් දරා ගනී කියලා තමයි කියන්නේ. ඉතින් මේ ශිවගේ අවුළු වේගිය හිසගේ මහ පොළොව මත ඔබම ඔබ ගණනාවක් තිස්සේ එළු අතර ඒ නමනීය වංගු සහිත මුනි මුලක් බවින් පොළොව මත පිහිටුවාගත් මේ ගංගා නම් ගඟ නිර්මාණය වුණා කියලා තමයි අපිට හඳුනා ගන්න පුළුවන්. මේ ඔක තමයි කතාව, මේ හිමුලික බේසික් කතාව. ඉතින් ඒ අසිරිමත් කතාව තමයි මේකේ නිර්මාණය වෙන්නේ. සාරාංශ වශයෙන් කිව්වොත් එහෙම බලමු මොනවද මේකේ තව තියෙන්නේ කියලා. ඉතින් මෙම අසිරිමත් පුවත තේමා කොටගෙන ආකාශ ගංගාව රෝහණය නමින් මෙම කැටයම නිර්මාණය කර ඇති බව පිළිගත් මතයයි. ඉතින් මේ පිහිටි ගලේ වක්‍රාකාරව ඇතුළට නෙරාගේ දොරවුවක දොරවක කියන්නේ මේ මැද තියෙන කැලේ වින්න ඕන. ඉතින් ආකාරයේගත් ස්ථානයේ ගංගාව ගලා හැලෙන අයුරු දක්වා ඇත. මෙසේ ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ ගංගාව ගලා හැලෙන අයුරු මෙන්න මේ දොරවක වගේ කැලෙම දාලා තියෙන්නේ. මෙන්න මේ මේ හරියෙන් මේ වෙන්න ඕන. රයිට්. ඊට පස්සේ මෙසේ පහළට හැලෙන ජලකඳ ඔස්සේ ඉහළට පීනන අයුරින් නාග රජකා නාග කුමාරියක් කැටයම් කොට ඇත. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් රයිට් මේ තියෙන ගඟ. අපි මේකේ ලස්සන පැහැදිලි එකක් බලමු. තියෙයිද බලමු. රයිට් මේ තියෙනවා තාමත් පැහැදිලි. රයිට් මේ දැන් අර අපිට පෙන්න පුළුවන් පැහැදිලිද? රයිට්. හරි මෙතන පැහැදිලි කියලා මට හිතෙනවා. රයිට් මේ තියෙන්නේ පීනායන අයුරු නාග රජෙක් හා නාග කුමාරිකාවක් කැටයම් කොට ඇත. ඒවට මෙතන බලා ගන්න පුළුවන් නාග රජෙක් හා නාග කුමාරිකාවක් මේ ගඟ දිගේ උඩට පීනායන ආකාරයක් තමයි මෙතන දක්න ලැබෙන්නේ. ඒ අනිවාර්යයෙන් මතක තියාගන්න. එතකොට තමයි වාට මේක ගැන එක්සෑම් එකට ආපු ගමන් ලස්සනට ලියන්න පුළුවන් වෙන්නේ.
ඊට පස්සේ මේ නාග පෙනගොබ සහිත හිස් රැස්මක් පැලඳි මිනිස් සිරුරින් හා නාග සිරුරින් යුතුව නාගින් දක්වා ඇත. මේක දක්වලා තියෙන්නේ මේ නාග පෙන සහිත හිස් රැස්මක් හා මිනිහෙක්ගේ කෑල්ලකෝ නාගයෙක්ගේ කෑල්ලකෝ ජොයින් කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඒකත් අනිවාර්යයෙන් මතක තියාගන්න. ඔවා තමයි අපිට ඉතින් විභාග දෙකකින් ලියන්න තියෙන්නේ. මේවා ආයෙ අමුතෙන් පාඩම් කරන්න ඕනෙත් නැහැ. කතාවකදී මතක තියාගත්තා. මේ තමයි ලේසි. හිස්මෙන් තමයි පහතින් නාග විසින්ම දැක්වෙන නාගයකි. මෙතන බලාගන්න පුළුවන් පල්ලෙහම මේ නාගයෙක් ඒ පිටිපස්සෙම තියෙනවා. ඉතින් මේක ආයෙ බැලුවොත් මේ කැටේ මොකද්ද? මේ ගංගාව ගලාගෙන යන එකට පීනගෙන යනවලු උඩට පීන යනවා. ඉස්සින්ලම ඉන්නේ නාග රජෙක්. ඊට පස්සේ නාග කුමාරිකාවක්. ඊට පස්සේ ඇත්තරම ඉන්න නාගේ. ඒ ටික තමයි ගන්න පුළුවන් සාරාංශයෙන් ගන්න පුළුවන් කරුණු ටික. ඊට පස්සේ මේක විශ්වාසවන් කරන් තිය නාග පෙන සහිත විශ්වාසමත් තියෙනවා. දෙන්නගේ මේ වගේම ඒ අනිත් රූප දෙක කෙලින්ම මිහිකුයි නාගයකු භාගයකුයි එහෙම කනෙක්ට් කරලා තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ යටින් ඇත්තටම නාගයෙක් කියන එකත් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ තමයි අපිට මේක සාරාංශ වශයෙන් ඉගෙන ගන්න පුළුවන්. රයිට්. මේ ප්‍රතිහාරයේ දෙස විමතියෙන් බලා සිටින අයරි දෙවියන් මිනිසුන් සත්වයන් දෙවස නෙලා ඇත. ඉතින් මේ ප්‍රතිහාරයේ දිහා තමත් විමතියෙන් බලාගෙන ඉන්න මිනිස්සු තමයි මේ මිනිස්සු දෙවියෝ තමයි මේ දෙපැත්තේ නෙලා දිනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වඳින එක්කෙනෙක් ඉන්නවා, ඒ බැතුම් කරන එක්කෙනෙක් ඉන්නවා. එක එක කැරක්ටර්ස් ගොඩක් මේක ඇඳලා තියෙනවා. සත්ව ඇඳලා ඉන්නවා, මේ ලොකුට අලියෙක් ඇඳලා ඉන්නවා. ඉතින් ගොඩක් දේවල් මේක ඇඳලා තියෙනවා. ඉතින් ඒවා තමයි මෙතන බලමු තමනද මේ තියෙන්නේ කියලා. රයිට්. ඉතින් ඊට පස්සේ කැටේමේ වම්පස ඉහළ කෙරෙවයි බගරත් රජු බගරත් තව සිරවෙන් සිටගෙන සිටන අයුරු දැක්කනගලු. ඊට පස්සේ මේ වම් කකුලෙන් සිටගෙන අනෙක් කකුල් නවාගෙන සිටින අතර දෙයක් තියලට ඔසවාගෙන සිටින කෘෂි සිටි ඒ වගේම කෘෂි ඌ සිරුරක් දැක්කනවලු. ඊට වම්පසෙන් දිව්‍යමය යෂ්ටියක් අද්දරා සිටින ශිවදේවයන් දැක්කනවලු. ඊට පස්සේ කැටේමේ දකුණු පස විශාල ප්‍රදේශය භාවිත කරමින් නෙළු ඇත්තරු දෙකක් දක්න ලැබෙනවලු. ඉතින් වාට මෙතන බලා ගන්න පුළුවන් ඇත්තරූප දෙකක් තියෙනවා මෙතන. හරි අපි රයිට් ලොකු එකක් බලමු. පාඩම් අතර බලාගෙන පුළුවන් ඇත්තරූප දෙකක් තියෙනවා. ඒ තමයි ලොකු නෙළපු ඇත්තරූප දෙකක් තියෙනවා. ඉතින් මේ ඇත්තරු දෙකට පස්සේ කැටෑමේ විසිරිය යන අයුරින් තැනින් තැන සත්ව රූප නෙළලා තිනවා. ඒ අතර තමයි මේ සත්තුන් නෙළලා තින සත්තුන් වනාද කියලා අපි ගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන්. හංසෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මොනරුන් බලා ගන්න පුළුවන්. ඒ වගේම පාත්තෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම බැබුන් බලා ගන්න පුළුවන්. වඳුරන් ඉන්නවා, මුවන් ඉන්නවා, කැස්බෑවුන් ඉන්නවා, සිංහයන් ඉන්නවා. ඉතින් ඒ ටිකත් අනිවාර්යයෙන් මතක තියාගන්න. මොකද මේ ටික මතක තියාගත්තොත් ඔයාලට එක්සෑම් එකට ලියුවොත් එහෙම ඒ දන්නවා. පේපර් එක බලන කෙනා මෙයා පොඩ්ඩක් මේ කැටයම අධ්‍යයනය කරලා තියෙනවා, මේ පාඩම් කරලා තියෙනවා කියලා. ඉතියා අනිවාර්යයෙන් මතක තියාගන්න. ඊට පස්සේ අපි බලමු තවමනත් මේ දක්වන්න ලැබෙන කරුණු කියලා. ගංගාවේ වම්පස නිම්නයේ අසල ප්‍රථම ඇතුරුව ඉදිරියෙන් සිටගෙන සිටින බලලෙකු ගේරුවක් දැක්වේ. ඉතින් බලමු මේ බලලෙකු දැක්කනවද කියලා. Right, right, that's not my heart. මම හිතන්නේ මෙන්න මේ දෙන්න ති බලලා ඉන්නේ ඉතින්. Oh my god. Right, I think so. ඔව් මේ කන් දෙකකුත් තියෙනවා මේ තියෙන්නේ. මේ තියෙන්නේ මේ පූසේ. පූසේ බලලා කියන්නේ පූසනේ. හරි පූසේ. පූසේ කිරුවක් දැක්කම ඉතින් ඊට පස්සේ හොරට තපස් රකිමින් ගංගානම් ගංගුරේ සිටි දාදි කරනම් බලලේ අහිංසක මීයන්ව තමන් වෙත ගෙන්වා ගැනීමට පෙළඹුණු බව පුරාවෘත්තවල සඳහන්නේ. ඊට පස්සේ මේ එක බලලා එක්කසක් වසාගෙන දෙයත් උඩට ඔසවාගෙන ඇඟිලි තුඩු වලින් සිටගෙන සිටින අයුරේ නෙලා ඇත. එතන තමයි මේක නෙලලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒකත් අපූර්ව කතාවක් විදිහට තමයි එතන තියෙන්නේ. මේ අනිවාර්යෙන් පොඩ්ඩක් මතක තියාගන්න. ඉතම ලේසියෙන් මතක තියාගන්න පුළුවන් කතාවක් විදිහට තියෙන්නේ. ඉතින් ඊට පස්සේ පූජනීය ගංගාවට වම්පසින් විමානාකාර දේවලක හැඩයක් දැක්වේ. රයිට්. ඉතින් ඊට පහතින් ගඟෙන් දියනා ගඟට පූද පූජා. ඉතින් වඩ මෙතන විමානාකාර දේවලක් දක්නට ලැබෙනවා. ඒ වගේම ඊට පහතින් මේ ගඟෙන් දියනානවලු. ඒ වගේම දියට දියනානෝ වගේම පුද පූජා කරන කට්ටිය ඉන්නවා. පුද පූජා පවත්වන බැතිමතුන් සිව් දෙනෙකේ දවස් දම් පුරන කට්ටිය ඉන්නවලු. තවසු දෙදෙනෙකු දැක්වේ. මුවන් කැස් බෑවුන් වඳුරන් ඒ අසර නෙලා ඇත. ඉතින් මුවන් කැස් බෑවුන් වඳුරන් එතන නෙලලා තියෙනවලු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ දින මුව ඉන්නවා. කැස් බෑවුත් ඇති. මට කැස් බෑවුන් නම් පේන්නේ නැහැ. මදුරෙකුත් ඉන්නවා. ඉතින් කැස් බෑවුත් ඉන්නවලු. කොහොම හරි ඔය කැස් බෑවුන් වඳුරන් ඒ කට්ටිය ඉරලා දෙනවා. ඉතින් විචාරකයන් මෙම කැටේම
ආකාශ ගංගාරෝහණ නමින් හඳුන්වනවා හඳුන්වන අතර මේ පිළිබඳව තවත් මතයක් පවතිනවා කියලා තමයි අපිට බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බලමු මේ මතය මොකද්ද? තවත් මතයක් තියෙනවලු. යකෝ මේ තවත් මතයක් තියෙනවා. ඉතින් මේ මතය මොකද්ද කියලා අපි අනිවාර්යෙන් දැනගන්න ඕන. මේ අනුව මේ අර්ජුන්ගේ ශාපේ නමින්ද හඳුන්වන. ඉතින් මේක අර්ජුන්ගේ ශාපේ නමින්ද හඳුන්වනවලු. ඉතින් ඒ කියන්නේ ඒ එහෙම එකක් තිබ්බා කියලා ඔයාලා පොඩි අයිඩියා එකක් දාගන්න. කැටේමි වම්පස ඉහළ කෙළවරේ තපස්සිරියවෙන් දැක ගන්න බගරත්නමින් පෙරහැදින රුව රජ අර්ජුන්ගේ රුව ලෙස මොහොත කිපි ශාපලත් අර්ජුන් කුෂ ශරීරයෙන් යුතුව තනි කකුලෙන් සිටගෙන සිටි දෙක් වූ හිසගේ සා රැවල පාතර වැටි ඇත. දෙයත් වාට මෙතන බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ජස්ට් රයිට් නව්. ඉතින් වාට මෙතන පැහැදිලි බලා ගන්න පුළුවන් මේකේ කොහෙද ඒක තියෙන්නේ. ඉතින් මට ඒක හොයා ගන්නවත් බැහැ. රයිට් වා. ඉතින් මෙතනින් අයිඩියාවක් ගන්න මොකද්ද කියලා මේ තියෙන්නේ. මේ තමයි ඒක. ඉතින් ඉසගේ සාරු බාය වැටි දෙයත් හිරෝසාලාගෙන් සිටි ඒ අසල ශිව රිජුකායෙන් සිටගෙන දකුණු තින් අබේ මුද්‍රාව දැක්වෙන අතර වමතින් දිව්‍යමය අෂ්ටිය දරයි ශිව මෙසේ පෙනී සිටියේ අර්ජුන්ගේ ශාපය ශමාකරලීමටය කියලා තමයි බලාගන්නේ. කියන්නේ ඉතින් අර අර්ජුන්ගේ ශාපය කියලා හඳුන්වන කට්ටිය ඒ විදිහට තමයි මේ කතා වස්තුව දකින්නේ. ඊට පස්සේ වන පඳුරු සහිත කනකර පෙන්ස බිලිඹු කරන මෙම ප්‍රදේශයේ පරිවාර සෙනඟ සහ හා වන සතුන් එලා ඇත. මේ ප්‍රදේශයේ පරිවාර සෙනඟ සහ සතුන් එලා තිනවා කියලා තමයි එහෙම කියන අය මේකෙන් හඳුන්වන්නේ. ඉතින් අර්ජුන්ගේ ශාපය පිළිබඳ පුවත මහාභාරතයේ සඳහන් වන්නේ කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක වැඩි වශයෙන්ම කියන්නේ අර ආකාශ ගංගාරෝහණය කියන එක තමයි වැඩි වශයෙන්ම යන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේව කැටේම දැක්වෙන රූප අතර බොහොමයක් විද්‍යානුකූල ලාලිත්‍යය යුතුයි. රූප රසකම දක්නට ලැබෙන ඉරියව් සමාන වෙනවා කියලා තියෙන මේ රූප ගොඩක් ඒ වගේ ඉරියව් ටික සමානයි. ඒ වගේ විද්‍යානුකූලව තමයි මේ රූප නිර්මාණය කරලා තියෙන්නේ. ඒ අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනලා. රයිට්. ඊට පස්සේ සතුන් දක්වා ඇත්තේ සරල ඉරියව් වලින්. සතුන් දක්වලා තියෙන ඉතාම සරල ඉරියව් වලින්. ඊට පස්සෙන් එහෙත් මෙහි දැක්වෙන විශාල ඇතරූප විශේෂත්වයක් ගැන ඉතින් මේ වාට බලා ගන්න පුළුවන් ලොකු ඇතරූප දෙක නම් ඉතාම විශේෂ ඇතක් ගැන ඉතින් ඒක ඇතරම සුවිශේෂී නිර්මාණයක් මේ තියෙන ලොකුවට තියෙන මෙන්න මේ ඇතරූප දෙක. රයිට්. ඊට පස්සේ මේවා ස්වභාවික පරිමාණයෙන් නෙලා ඇත කියලා තමයි කියන්නේ. ඉතින් මේක ස්වභාවික පරිමාණයෙන්ම නෙලලා තියෙන මේ ඇතු වෙන්නත් ඉතින් වාට බලා ගන්න පුළුවන් මේ මිනිස් රූපත් එක ගත්තම අලියා ඉතාමත් විශාලයි කියලා. තේමාවට මෙතන හරි අයිඩියාවක් ගන්න පුළුවන්. ඉතින් මෙතන මේදි තමයි රයිට්. ඊට පස්සේ කැටයම් පුරා දැක්කන සියලුම රූප කුඩා පරිමාණ නෙලා ඇති අතර ඇත් රූප පමණක් විශාල නෙලා තිබීම මේ දක්නට විශේෂත්වයකි. ඉතින් ඔක්කොම රූප ඉතාම කුඩාවට නෙලා ඇයි මේ ඇත් රූප විතරක් ලොකුවට නිර්මාණය කරේ කියන එකත් ගැටලුවක්. රයිට්. ඉතින් පාඩම කතා කරනකොට අපි අමතක කරන්න බැරි චරිතය යනවා. අපේ චුම්පන් අය යනවා. ඉතින් අයයි රයිට් චුම්පන් අය ගියා. අප බලමු ආයිත් නැවතත් පාඩ වෙනමු. කැටේ මේ වම්පස පහළ කෙළවරේ කැටම් නොකල හිස් පෙරසත් වෙනවලු. ඉතින් ඔයාලා මෙතන බලාගන්න පුළුවන් මෙන්න මේ පල්ලෙහා කැරවල කැටම් කරපු නැති පෙරසකුත් දක්නට ලැබෙනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඒක ගැනත් කියනවා. ඒ දකුණු පස්ස ඇතරූප හා සමබර කිරීමට ඉදිරි කළාද නැතහොත් එවැනි විශාල රුවක් මෙලීමට ඉඩ හැරියාද යන ස්ථාවලිය උත්තරයි. ඉතින් මේ පැත්තේ තියෙන අලියෙක් වගේම අනිත් පැත්තෙත් අලියෙක් නෙලලා මේක බැලන්ස් කරන්න තියාගත්තද ඒ ඉඩ කියන එකත් බෝධනයගේ මතයක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මීට සමාන වෙනත් පර්වතයක කැටයම් කරලා තවත් මෙවැනි කැටයම් මහබලිපුරමෙහි හමු වෙලා තිනවලු. ඉතින් එතරම් සියුම් නොවු මෙම මෙය සමහර විට අත්දැක බැලීමක් ලෙස ප්‍රථමයෙන් කළවන්ට බැරි නැති කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙහි ගංගාව ලෙස යොදාගෙන ඇත්තේ ගල පිපිරීමෙන් දෙකට වූ ඉඩ ප්‍රමාණයකි. ඉතින් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ ගංගා වශයෙන් අපිට මේ බලාගෙන ඇත්තේ. ඉතින් ගංගා විදිහට යාලා අරගෙන තියෙන්නේ ගල ඉබේම පිපිරිච්ච තැන තමයි. ඒක ස්වභාවිකව පිහිටපු දෙය තමයි බලාගෙන ස්වභාවික පිහිටපු දෙය තමයි එයාලා ඒ ගංගා වශයෙන් අරගෙන තියෙන්නේ. මේ ශිල්පින් තම ලස්සනට මේක නිර්මාණය කරලා තියෙනවා. රයිට්. ඉතින් අපිට බලන්න පුළුවන් ඊට පස්සේ මේ ගෘහ නිර්මාණ ආකිටෙක්චර් වල අපිට මොනවාද ආව කියන එක අපි දැන් කතා කරමු. ඒ වගේම ඒ වගේ මේ තියෙන තවත් තියෙන කැටේමක් තියෙනවා. ඉතින් ඔයාලට සිලබස් එක ගැතුනාට මම ඒක නිකමට කියන්නම්. මොකද MCQ එකට හරි ආවත් එහෙම ඒ කියන්නේ හරි අයිඩියා එකක් තියෙන්න බෑ මේ මොකද්ද කියන එක. ඉතින් ඔයාලට දුර්ගා කියන කතාව අපිට ඕන අපි ඉස්සරහ කතා කරගෙන මේ කැටේ මොකද්ද කියලා. ඉතින් අපි දෙවෙනි චුම්පාන් අයියත් යනවා. ඉතින් අපි ඒක බාධා කරගන්නත් අපි පාඩම ඉස්සරහ කරගෙන යමු. පර්වත හරහා නිමවන ලද
දේවාල සහ කැටයම්. ඉතින් මේ පර්වත හරහා නිම වලද දේවාල සහ ඒවායේ කැටයම් අපි බලන් දෙනවා. ඉතින් දේවාල මොනවාද ඒවා කැටයම් මොනවාද කියලා අපි බලමු. මේ මහමල පුරමේ බිහිවූ ගෘහ නිර්මාණ අතර පර්වත හරලා සකස් ළඟ ගුහා වැදගත් වූ ඊට පස්සේ මේ අජන්තාවේ එල්ලෝරාවෙන් පර්වත ඇතුළට හරහා ඉදි කරන ලද ගුහා එල්ලෝරාවෙන්ද හමුලා තියෙනවා. ඉතින් එල්ලෝරාවෙන්ද හමු නැති අපි එල්ලෝරා ගැන කතා කරනකොට ඒකෙන් කතා කරා. ඉතින් මේ අතරින් හින්දු බැතිමතුන්ගේ භක්ති ආදරයට පාත්‍ර වූ මහේෂ මාදිනී ගුහා වැදගත් වෙනවා. ඉතින් භක්ති ආදර පාත්‍ර වූ මහේෂ මාදිනී කියන ගුහාව ඉතාමත් වැදගත් වෙනවලු. ඉතින් මේ ඇතුලේ බිත්ති අලංකාර කැටයම නිත්‍ය කියලා අපි බලා ගන්නකොට ඉතින් මේක ඇතුලේ බිත්ති ඉතාම අලංකාර කැටයම යුක්ත වෙනවලු. ඊට පස්සේ මෙහි මේ ඇති එක් කැටයමක් නිසා මේ ගුහාව මුට මේ නම ලැබී ඇත. ඉතින් ඒක තියෙන එක කැටයමක් නිසා මෙන්න මේ නමක් ලැබිලා තියෙනවා. බලමු මොකද මේ කැටයම කියලා. ඉතින් එනම් මහේෂපුර ඇසු අසුරයින් දුර්ගා විසින් පළවහැරු හැරි පුවත දැක්කන් කැටයම. ඉතින් මේ ඒතාමෙන් මේ මහේෂපුර වැනසු අසුරයින් එළවල දාන සීනයක් තියෙන්නේ. අසුරයින් ටික එළවල දානවල මේ දුර්ගාවිල්ල බ්ලා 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 කියලා. ඉතින් අබ්බල මේ කැටයම මොකද්ද කියලා රයිට් මේ තියෙන්නේ. ඉතින් හර්කෙක් දොළුවක් වගේ මේ තියෙන්නේ. අබ්බල මේ කතාව මොකද්ද කියලා. ඉතින් වැඩි ඕවර් ඇක්ටින් දගලානා වෙන්න ඕනේ නෑනේ. මහේෂ මාදිනී ගුහාව තුළ ආහිත චතුරස් ප්‍රකාර බිත්තියක නිලා ඇති දුර්ගා විසින් අසුරයින් මී ගව අක්ෂයක්ෂයෙන් අසුරයින් කියන්නේ මෙන්න මේ මී ගව යක්ෂයෙන් කියන්නේ මේ මී ගවෙන් ගොළුවක් තමයි විතර වඩ බලා ගන්න පුළුවන්. මේ හර්කෙක් ගොළුවක් තියෙන්නේ මී හර්කෙක්ගේ. මී හර්කෙක් ගොළුවක් තියෙන්නේ දෙවි තමයි. මී හර්කෙක් කියන යක්ෂය තමයි දෙවියන් නෙමෙයි. මේ හරකෙක් ගලුවක් තියෙන යක්ෂයෙක්. ඉතින් අපි මේ හඳුන්වනවා මේ ගව යක්ෂයා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ යක්ෂයෝ අපි අතරත් තියෙනවා. ඉතින් මේ හරක් වගේ වැඩ කරන යක්ෂයෝ අපි අතරත් තියෙනවා රයිට්. ඒ වගේ යක්ෂයෝ මේ පළවහන තමයි මේ තමයි දුර්ගා. ඉතින් දුර්ගටත් ගොඩක් තියෙනවා. ඉතින් අපි ගැන කතා කරගෙන මේ කැටයම් මොකද්ද කියලා ඕවර් රයිට්. පන්නහරි පුවත හිංසායිත දැක්වෙන විසිතුරු කතා පුවතින්. ඉතින් මේ දුර්ගාගේ බලම හිමි පෙන්වට උසාදරත්. ඉතින් මේකෙන් එයාලා උත්සාහ කරලා තියෙන මේ දුර්ගගේ බලය පෙන්වන පව එක පෙන්වන තමයි උත්සාහ කරලා තියෙනවා. කියන්නේ විරෝධතාවන්ට එරෙහිව තැනැත්තිය යන අර්ථයෙන් එයාට දුර්ගා යන නම ලැබී ඇති. ඉතින් වොන්ඩ වුමන් වගේ කෙනෙක් වෙන්න ඇති කියලා තමයි මට නම් හිතෙන්නේ. අර විරෝධතාවයට එරෙහිව නැගී සිටින කාන්තාව වශයෙන් එයාට දුර්ගා කියලා හඳුන්වලා දෙන. ඉතින් මේ දවසල මාවල් එකේ ඉන වොන්ඩ වුමන් වගේ චරිතයක් තමයි ඒ කාලේ ඉඳපු. ඉතින් අර්ජුන් දුර්ගා යන නම ලැබී ඇති. එසේම ශිවගේ ස්ත්‍රීත්වයේ ප්‍රතිමූර්තියද වන්නේ. ඉතින් මේ ශිව දෙවියන්ගේ ස්ත්‍රීත්ව ප්‍රතිමූර්තියද වෙනවා කියලා තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු ඉතලට මොකද මේ වෙන්නේ කියලා. ඉතින් මෙහි දැක්වෙන අසුරයන් ස්වභාවික ලෝකයේ දක්නට ලැබෙන සත්ව විශේෂයක් වන මිනිස් සිරුරකින් හා ගව හිසකින් යුක්තයද. මේක ස්වභාවික ලෝකයේ දක්නට නොලැබෙන රුවක්ලු මිනිස් සිරුරකින් හා ගව හිසකින් මිනිස් සිරුරකින් හා ගව හිසකින් දක්නට ලැබෙන රූපය තමයි මෙතන මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ ස්වභාවික ලෝකයේ මේ වගේ ඇත්තටම දක්නට ලැබුණ නැතුනට මේ වගේ මිනිස් ස්වරූපයෙන් ඉන්න හරක් වැඩ කරන මිනිස්සුන් ඉන්නවා නේද? මම හිතනවා මම හරි කියලා. මාත් හිටපු ගමන් නෑ මම නම් ඒ වගේ හරක් වැඩ කරන්නේ නෑ. රයිට්. ඊට පස්සේ මේ ශිවගෙන් ලත් වරමක් මත අධික බලයක් හිමි කරගෙන සිටි අසුරයින්ගෙන් බැතිමතුන්ට මහත් පීඩා එල්ල විය. ඉතින් බැතිමතුන් එම් පීඩාවේ මුදවා ගන්න පිණිස දුර්ගා අසුරයින් සමග සටන් වදි. දුර්ගා තම සිංහ වාහනයේ නැගී සටන් කරන අතර ඇගේ පිටස ඇය පිරිවර ඉදිරියට දැක්ති. අට කීමිතු ඇය සිය අත්වලින් දෙවියන් විසින් පිරිනමන ලද ආයුධ දරා සිටිනේ එදිරිවන්නන් අසහස රුධිරය දැක ප්‍රීතිවීම සඳහාය. අසුරයන් පැරද පලායන අයුරු විසිතුරු ලෙස කැටයම නඟා ඇත. එසේම කැටයම සම්පූර්ණ ඉතා අසස්ය අධික ප්‍රකාශන චලන කැටයම් අගේ වැඩි කරයි. අපේ තුන්වෙනි චුම්පං අය යනවා. ඉතින් මටත් හිතනවා දැන් මේ දුර්ගාවගේ ගිහිල්ලා මේ චුම්පං සෙට් එකම පන්නලා දාන්න. මොකද මේ මම වීඩියෝ එක කරනකොට දැන් තුන්වෙනි චුම්පං තනවත් හතරවෙනි එකක් අවුට් නම් අනිවාර්යෙන් ගිහලා ගහනවා. රයිට්. අපි බලමු පාඩම් මොකද්ද කියලා. මේ ඉතින් මේ දුර්ගා ගැන අපි කතා කරා. දුර්ගාටත් වෙනම සෙට් එකක් ඉන්නවලු. ඉතින් ඔයාලා මේ කැටයම් බලා ගන්න පුළුවන්. මේ දුර්ගාගේ සෙට් එක තමයි මෙතනින් ඉන්නේ. මේ දුර්ගට තියෙනවා අටක්. මේ අටේම අල්ලන් ඉන්නේ මේ දෙවියෝ දුන්න ආයුධ. ඉතින් සිංහයාගේ වාහනේ පිට නැගලා තමයි මේ යන්නේ. ඉතින් මේවට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන පිටම වැටි වැටි දුවනවා මේ අසුරයි.
ඉතින් මේ ඒ දේ කැටේම ඉතම ලස්සනට නෙල්ලා තියෙනවා. ඉතින් මේ කතාව වශයෙන් මතක තියාගත්තම ඉතම ලේසියි මේ කැටේම කොට දාගන්න. අපි මෙහෙම ආදේශයක් ගත්තද වොන්ඩර් වුමන් කෙලින්ම ගහලා පන්නලා දානවා වගේ සීන් එකක් තියෙනවා. හරි සරලයි මේ මතක තියාගන්න. ඉත අමාරු නැති වෙන්න Tamanට පුළුවන් විදිහට මතක තියාගන්න. මහමලපුර මේ හමුවන් මේව නිර්මාණ පල්ලව යුගයේ හමු වන අගනාකට ඇති මේවා ක පල්ලව කලා ලක්ෂණ වල තමයි දක්නට ලැබෙන්නේ. ඉතින් මේ තමයි පල්ලව කැටයම්. රයිට් එසේම අති විශාල වූ අලංකාර වූත් ලාලිත්‍ය වූත් නිර්මාණ ශෛලී වූත් ඉතින් ඔයගේ ලියන්න ඕන අනිවාර්යෙන්ම ඒක හරි ලස්සනයි මට නම් හිතෙන්නේ ලියපු විදිහ. එසේම අති විශාල වූත් අලංකාර වූත් ලාලිත්‍ය වූත් නිර්මාණ ශෛලී වූත් නිර්මාණ ආන්ද්‍ර දේශයේ නොමැක්කෙන මතක සටහන් තමයි. ඉතින් රසවත්ිතේ වාක්‍ය දිනෙකින් වාට පුළුවන් නම් ඒක හයිලයිට් කරලා මතක තියාගෙන කොහෙර ලියාගෙන තියාගෙන හරි මත පාඩම් කරගන්න තමයි ලස්සනයි වාක්‍ය. ශිල්පී මිතුරුපව පණ්ඩිත පණ්ඩිත නිරූපණය වන අතර ඔහුගේ නිර්මාණ ශිල්ප කුසලතාවද නිරූපණය කෙරෙහි තමයි අපි බලා ගන්න පුළුවන් වෙන්නේ. රයිට් ගෝ ටු ද නෙක්ස්ට් පේජ්. So I have something for you. Blah blah blah. ඉතින් මේ භාවිතයට ඉත අපහසු වූ රළු කළුගල් මාධ්‍ය තුලින් කරන ලද මෙම නිර්මාණ අතිවිශිෂ්ට. ඉතින් මේක නිර්මාණය කළා දැන් කළුගල් වලින් කළුගල් මේ විදිහට කපලා ගල් කපලා කොහොමද මේවා හදලා තියෙන්නේ? ඉතම ලස්සනයි නේද? ඉතම සියුම් විදිහට මේ ගල් කපලා තිනවා. ඉතම ලස්සනයි. වචන වල විස්තර කරන්න බැරි තරම්. ඉතින් මට සින්දුවකුත් මතක් වුණා මොකද මේ තරම් සියු මැලිද කළු ගල් කපන්නත් බැරි. ඒ වගේ සින්දුවකුත් තියෙනවා නේද? මම කවර් සින්දුව වරද්දලා අද කිව්වේ. රයිට් අප් බලමු පංච පාණ්ඩ රත් දේවාල. ඉතින් වාට සිලබස් එක ගියාම රත් දේවාල ගැන ඉගෙන ගන්න. ඉතින් අපි බලමු මේ මොනවාද මේ දේවාල ඇත්තටම. රයිට් පංච පාණ්ඩ රත් දේවාල මහා මල්ලපුරම් නගරයේ කලා නිර්මාණ අතර උසස් ගෘහ නිර්මාණ ශිල්ප හාස්කම් දක්නට ලැබෙනවා කියලා තමයි අපිට බලන්න. ඒක ඇත්ත මේන් පල්ලව ගෘහ නිර්මාණ ශිල්පයේ විශ්මිත බව පිළිබිඹු කරනවා. ඉතින් පිහිටි ගලින් නිර්මාණ දේවාල පහක් එකම ස්ථානයේ දක්නට ලැබෙන අතර මේන් හතරක් එක් ගලකින්ද අනේක වෙනත් කලකින්ද නෙලා ඇත. මෙම දේවාල දෙවියන් වෙත වාහන රථ යන අරුතින් මෙම දේවාල පහ පංච පාණ්ඩ රථ යනුවෙන් හඳුනා ගන්න. මේක රථ කියලා හඳුන්වලා තියෙන දෙවියන්ගේ වාහන විදිහට හඳුන්වලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ පහක් තියෙනවානේ. ඒ හින්දා මේක පංච පාණ්ඩ රථ කියලා හඳුන්වන්නේ. ඉතින් මේකෙන් හතරක් තියෙනවානේ. හතරක් නිර්මාණය කරලා තියෙන්නේ එකම ගලකින්. අනිත් එකක් තමයි වෙනම නිර්මාණය කරලා තියෙන්නේ. අපි බලමු මෙන්න මේ පංච පාණ්ඩ රත සංකීර්ණ දේවාල පහ මොනවාද කියලා. ඉතින් ඔයාලට නෝට් එකක් නැත්නම් අනිවාර්යෙන් නෝට් ඩවුන් කරගන්න මේ වැදගත්. ඉතින් මේ තමයි වඩේ කෑල්ල. නෙමෙයි මේ ද්‍රෞපති රාජ, අර්ජුන රාජ, භීම රාජ, ධර්ම රාජ සහ දේව රාජ. ඒ විදිහට තමයි අපිට ගන්න පුළුවන් මෙන්න මේ පංච පාණ්ඩ රත කියන ගෘහ නිර්මාණ ටික. ඉතින් දෙවියන්ගේ වාහන වශයෙන් තමයි නිර්මාණය වුණේ. ඔයා මම හිතන්නේ ඔයාගේ නෝට් එක නැත්තම් දැන් නෝට් ඩවුන් කරගන්න. මම ආයෙත් පාරක් කියන්න. ද්‍රෞපති රාත්, අර්ජුන රාත්, භීම රාත්, ධර්ම රාත් සහ දේව රාත්. ඔය විදිහට තමයි අපිට බලාගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ රාත් කියන පංච පාණ්ඩ රත දේවල් අපි මෙව තවදුරටත් කතාගෙන යමු මොනවද මේකේ තියෙන්නේ කියලා. රයිට්. මේ පළමු වෙන වූ ද්‍රෞපති රාත් දේවල ඉතා කුඩා වන අතර ඒවාට විතර බලාගන්න පුළුවන් මෙතම ද්‍රෞපති රාත්. ද්‍රෞපති රාත් කියන තමයි වට විතර බලාගන්න පුළුවන්. මෙතෙන් ද්‍රෞපති රාත් ඒක තම කුඩා කියලා තමයි අපිට බලාගන්න පුළුවන්. අයියෝ මොකද කරන්නේ මම මේ චූම්පන් සෙට් එක මරලා දාන්නද? මම ඉතින් මට බය වුණා. ඔෆ් කරගත්තා. රයිට් අප් පාඩම් පටන් ගමු. අතර විසිතුරු බවෙන් අඩුවිය හතරස් ගර්භය මත යොදා ඇති පළ හතරකින් යුතු වහලේ සාමාන්‍ය නිවසක හැඩයක් ගනි. දෙවන්න අර්ජුන රාත්‍ය. ඉතින් දෙවෙනි එක තමයි අර්ජුන රාත්. බලමු අර්ජුන රාත් මොකද්ද මේ කියන්නේ. ඉතින් මේද චතුරස්‍රාකාරය. වහලේ පිරමීඩාකාර උසට තන ඇත. ඒ තට්ටු තුනකින් දැක්කිනවා. ඉතින් වාට මෙතන බලගන්නවා තට්ටු තුනක් තියෙනවා. එකයි දෙකයි තුනයි. හරිද? ඊට පස්සේ මේකේ මුදුනේ ෂඩාස්‍රාකාර චක්‍ර
ශිඛරයක් දැක්ිනවා. ඉතින් ඔයාලා මෙතන බලන ශලාස්ත්‍රක චක්‍ර ශිඛරයක් දැක්ිනවා. මෙන්න මේ අර්ජුන රාජ කියන එක. ඉතින් වහලෙන් දිගටි බැරලයක් අයරුවෙන් ගන්න. ඉතින් ඊට පස්සේ මේ බීම ආරද්දවල ප්‍රමාණයෙන් විශාල ඒ වගේම දිගින්ද වැඩි වෙලා තියෙනවා. බීම ආරද්ද කියන්නේ මොකක්ද කියලා අපි දැන් බලමු. මේ තමයි බීම ආරද්ද කියන එක. රයිට්. ඔයාලා දැන් මේකේ අයිඩියා ගන්න පුළුවන් බීම ආරද්ද කියන්නේ මොකක්ද කියලා. ඉතින් බීම ආරද්ද දේවාලය ප්‍රමාණයෙන් විශාල වෙනවා. ඒ වගේම දිගින්ද වැඩි. වහලය දිගැටි බැරලයක් අරුවෙන් තමයි ගන්න. ඉතින් අතර දෙකලවර චෛත්‍ය කවාටයක ආකාරය ගන්නවා කියලා තමයි අපිට මේ දෙකලවර චෛත්‍ය කවාටයක ආකාරය ගන්නවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඒක වට මෙතන පැහැදිලි වෙනවා කියලා තමයි මට හිතෙන්නේ. මේ තියෙන්නේ මේ දෙකලවර චෛත්‍ය කවාට වශයෙන් තමයි මේ ආකාරය තමයි මේවා නිර්මාණය කළා තියෙන්නේ. ඊට පස්සේ මේ ධර්ම රාජ කියන එක දේවල් ආය චතුරස්‍ර ආකාරය අර විදිහට තමයි චතුරස්‍ර ආකාරය. ඉතින් ඒ වහලය උස්සූ පිරමීඩ ආකාර තමයි නිරලා තියෙන්නේ. ඒද කොටස් තුනකින් යුක්ත වෙන අතර මුදුනේ වක්‍රාකාර ශිඛරයක් වෙනවා. ඉතින් ඔයාලා මෙතන උඩ ශිඛරයක් බලා ගන්න පුළුවන්. මේ විදිහට උඩ ශිඛරයක් තියෙනවා. කොටස් තුනකින් යුක්ත වෙනවා. පිරමීඩ ආකාරය තමයි උඩට යනකොට කෙටි වෙලා තියෙන විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම චූපන් චුම්පන් අයට කරන්න ඕන දේ අනිවාර්යෙන් පල්ලෙහා ගමන සෙක්ෂන් එකේ දාන්න චුම්පන් අය චුම්පන් අයට ඊළඟ පාරම වැඩේ දෙන එක දෙනවාමයි. දැන් හතරවෙනි චුම්පන් අයගේ අනිවාර්යෙන් පස්වෙනි එකන ගියොත් එමුනම් මම ආයි වීඩියෝ මම වීඩියෝ කරනවා චුම්පන් අයට මාක් කරලා තමයි මම ඉන්නේ. ඉතින් ඒ වහලේ උසු අපි බෑක් ටු පාඩමට යන්න. ඉතින් ඒ වහලේ උසු පිරමීඩ ආකාරය ඒද කොටස් තුනකින් යුක්ත වෙනවා. මුදුනේ වක්‍රාකාර ශිඛරයක් දක්න ලැබෙන බොහෝ දුරට අර්ජුන රාජ කියන එකටම සමානයි කියලා තමයි බලාගන්න පුළුවන්. ඉතින් ඔයා දැක්කපු විදිහට ඒක ඇත්තටම අර්ජුන රාජ කියන එකට සමානයි. ඉතින් මට ආයෙත් අමතකයි අර්ජුන රාජ කියන එක මම ආයෙත් නැවතත් පෙන්නන්න. ඉතින් අර්ජුන රාජ කියන මේක ඉතින් ඒ වගේ තමයි අර දෙවලත් මට බලාගන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ අපි බලමු සහදේව රාජ වෙනම ගල් පර්වතකින් එළලනද. ඉතින් මේක තමයි සහදේව රාජ කියන එක වෙනම ගලකින් එළලා තියෙන්නේ. ඉතින් අර හතරම තියෙන්නේ එකම ගලකින් තමයි නෙලලා තියෙන්නේ. ඒ වගේම මේ සහදේව රාජ කියන එක වෙනම ගලකින් නෙලලා තියෙන්නේ. අසින් ඒක නෙලපු විදිහ බලමු. මේ මෙය හැඩයෙන් වෙනස් වෙනවා. ඉතින් හැඩයෙන් වෙනස්ව ඉංග්‍රීසි යූ අකුර හැඩයකත් මේ පිටුපස හැරී සිටින ඇතෙකුගේ ලක්ෂණ සිහිපත් කරවමින් තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක ඉතින් මේක ගජ ප්‍රිස්ත කියලා නමින්ද හඳුන්වනවා කියලා තමයි අපිට මෙතන බලා ගන්න පුළුවන්. මම හිතන්නේ මේ ගජ ප්‍රිස්ත තමයි. ඔව් ගජ ප්‍රිස්ත. ඉතින් අවංගට පෙන්වන්නේ එන්නේ මේ තියෙන්නේ. ඉතින් ඒක වෙනම හැඩයක් විදිහට තමයි මේක වෙනම නෙල්ලලා තියෙන්නේ. මේක වෙනම හැඩයක් තමයි ගන්න. ඉතින් අලියේ කණිත හැල්ලලා තියෙන විදිහක් වගේ ලෝමකින් පේන්නේ. ඉතින් මටත් ඒ වගේ පොඩි අයිඩියා එකක් පේනවා. හැමෙන් දැනෙන්නේ මේ ඉදිරියේ විශාල ඇතරුවක් මෙලා ඇත. ජීව ප්‍රමාණයේ සිංහ ගව රූපද මේ අතර දක්න ලැබෙනවලු. ඉතින් මට මෙන්න මෙතන මේ චුන්නේ සිංහ පස්සක් පේන්නේ. ඉතින් ඒ විදිහට සිංහේ සිංහයේ ඒ ගවයේගේ රූපත් බලා ගන්න පුළුවන්. ඇතෙක්ගේ රූපත් තියෙනවා මෙන්න මේ. මොකද්ද සහදේව රාජ කියන එක. රයිට්. ඊට පස්සේ බලමු කළු ගලකින් කපා නිප කරලාද මෙම දේවාල සංකීර්ණය ගෘහ නිර්මාණ ශිල්පයේ අතින් විශේෂ තැනක් හිමි කරගනී. මෙය සැකසුමෙන් බොරදම් සහිත බාහිර බිත්ති තුල කුළුණු හැඩවලින් යුතු විමානාකාර හැඩ දක්නට ඇත. මේවා තුළ පාණ්ඩ කලා ලක්ෂණ පිළිබිඹු කරන මූර්තිය යොදා තිබේ. ඉතින් මේවා නිර්මාණය කළ දෙන්නේ කළු ගලකින්. ඉතින් වාට බලාගන්න පුළුවන් මේවා වගේ සැකැස්ම බොරදම් සහිතව. මේක අනිවාර්යෙන් මතක තියාගන්න. මේ කොහොමද සැකසিলা තියෙන්නේ කියන එක. මේවා තමයි ඉම්පෝර්ටන්ට් ටික. මේක තමයි වැදගත්ම ටික. ඉතින් බොරදම් සහිත බාහිර බිත්ති තුළ කුළුණු හැඩ වලින් යුතු විමානාකාර හැඩ දක්නට ලැබෙනවා. ඒ වගේම මේවා ඇතුලේ පාණ්ඩ කලා ලක්ෂණ පිළිබිඹු කරන මූර්තිය යොදලා තියෙනවා. රයිට්. ඊට පස්සේ මේ මහා මල්ලවපුරම් නගරයේ හමුවන රාජ දේවාල මේ සම්බන්ධ ගෘහ නිර්මාණ කලා ක්‍රිස්තු වර්ෂ 668 දී පළවන නරසිංහවර්මන්ගේ අභාවයත් සමග අවසන් වෙලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මින් අනතුරුව වෙනත් ආකාරයක් ගත් කලා සම්ප්‍රදාය මහබලපුරම් නගරයේ ආශිතව ආරම්භ වෙනවා. ඉතින් අර රජතුමා ගන්න පස්සේ මේ කලා සම්ප්‍රදාය වෙනස් වෙනවා කියලා අපිට බලා ගන්න. ඉතින් ඒ වෙනස් වුණ විදිහත් අපි බලමු. ඒ වෙනස් වුණ විදිහ ගැන ඔයාලට ඉගෙන ගන්න දෙනවා සිලබස් එකේ. ඊට පස්සේ මේ නරසිංහ වර්මන් කියන රජුගෙන් පසු වෙන රජ වෙන රජතුමා තමයි මේ රාජසිංහ කියන්නේ. ඉතින් මේ රාජසිංහ විසින් වෙරළාසන්නේ දේවාල සමූහයක් ඉදි කරනවා.
ඉතින් මේ දේවාල වෙරළේ දේවාල වැල්ලේ දේවාල නම් ප්‍රසිද්ධියට පත් වෙනවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ වැල්ලේ දේවාල කියනගෙන ඉගෙන ගන්න තියෙනවා. පල්ලව දේශය තුල ඉදි ගෘහ නිර්මාණ අතර වෙරළේ දේවාල හිමිවන්නේ අද්විතීය ස්ථානයක් කියලා අපිට බලා ගන්න පුළුවන්. රයිට්. ඉතින් ඔයාලට මෙතන වෙරළේ දේවාල ගැන බලා ගන්න පුළුවන් හරිය ලස්සන දර්ශනයක් මේ තියෙන්නේ. මේ තමයි වෙරළේ ඉදි කරපු දේවාල. වැල්ලේ දේවාල. ඉතින් බලමු මේක මොනවද උනේ කියලා. महामल्लपुरम नगरे मेतेक हमु पर्वत हारा इधिकन लत देवाल हा पर्वत कपानीम करलम देवालय हेत मे अपिट हम्बुने मेतेक हम्बुने पर्वत कपलाय एवा हारला नीम कर पेवानी इटे पासे विनासिना मे नमसिर युगे दी पासे दाय मेवा विनासिने ती मे देवाल इटे पासे दिवेन पटांगाने पला सकास करन लत कालुगल कैबली एकत्वें गुड़नगन लत देगी मे कालुगल पलला ඒවා එකට එක තියලා තමයි මේව නිර්මාණය කරන්න පටන් ගත්තේ. කලින් එහෙම නෙවෙයි කළු ගල් කපලා ඒ විදිහට හදනවා. ඊට පස්සේ මේ කළු ගල් පළලා ඊට පස්සේ ඒවා කියන්නේ තියලා තමයි මේ දේවල් නිර්මාණය වෙන්න පටන් ගන්නෙ. ඉතින් මේවා මුහුදට මුල්ලා වෙරළ ඉදි කර තිබීම මෙහි ඇති විශේෂත්වය මෙහි බාහිර බිත්ති බොරදම් හා සියුම් කැටවලින් කැටයම් වලින් විසිතරුවද කාලාන්තරය තිස්සේ ලුණු සහිත මුහුදු සුළං වැදීම නිසා කැටයම් වල සියුම් ලක්ෂණ මැකී ගොස් මිලාන වී ඇත. කියලා තමයි අපිට බලා ගන්න වෙන්නේ. ඉතින් එහෙත් එහි තිබූ සලස්මේ හා කැටයම් කලාවේ විශ්මිත බව අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් අර ලුණු උත එක්ක මිශ්‍ර වුණ සුළඟෙන් වැදිරා විතරයි කැටයම් විනාශ වෙලා ගිහින් තියෙනවා කියලා තමයි උනට ඒක කොහොම තිබ්බ කෙනෙක් ගන්න හරි අයිඩියා ගන්න පුළුවන් කියලා තමයි මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වෙරළාසන්න දෙවලේ ගෘහ නිර්මාණ ව්‍යුහය රාත් දෙවලට වඩා වෙනස්ය. ඉතින් විශාලත්වයෙන් යුතුය කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. මේ රාත් දෙවලට වඩා වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම ඊට වඩා විශාල වෙලා තියෙනවා. ඉතින් ආයත සතුරස්රාගාර සලත්නම් මත ඉදි වූ දේවාල ප්‍රධාන කොටස් දෙකකින් යුක්ත වෙනවලු. චතුරස්රාකාර ගර්භ දෙකකින් සමන්විත වූ මෙහි එම ගර්භ මත ඉදි වූ පිරමීඩාකාර උල්ලෝ ශිඛරය ඉහළට නැග ඇත කියලා තමයි බලා ගන්න පුළුවන්. මෙතන බලා ගන්න පුළුවන් පැහැදිලි ඒක ඒ කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ මෙසේ ඉහළ නැගි ශිඛර දෙකක් තියෙනවා. ඉතින් මේ ශිඛර දෙක අතරින් ප්‍රධාන ශිඛරය උසින් වැඩි වූ අතර අනේක මදක් මිටි වෙන විදිහ තමයි නිරලා තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් ඒක රූපේ උස් වූ ශිඛරයේ සහිත ප්‍රධාන දෙවල පහත කොටසේ මුහුද දෙසට විවෘත වූ ප්‍රධාන විමන කිදී මුහුද දෙසට විවෘත වූ ප්‍රධාන විමන දක්වන ලැබෙනවා කියලා තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙසේ මුහුද දෙසට විවෘත වනසේ විමන තනන ලද්දේ මුහුදේ ගමන් කරන නැවියන් ආරක්ෂාව පත මුහුදේ සිට පුද පූජා පැවැත්වීමට හැකි වෙනවා. ඉතින් මෙලොවේ මුහුදේ ගමන් කරන නැවියන්ට මේ පුද පූජා තියෙන ආරක්ෂාව පතලා පුද පූජා තියන ලෝ මේ මුහුද පැත්තට හැරලා තියෙන ශිඛරය නිර්මාණය කරේ. ඉතින් ඒක තමයි ඒකේ කතාව ඇයි එහෙම නිර්මාණය කරේ කියන හේතුව. ඉතින් ප්‍රධාන විමනට විරුද්ධ දිශාවේද එවැනිම විමනකි කියලා අපිට වයි එහි විෂ්ණු දෙවියන්ගේ මූර්තියක් දක්න ලැබෙනවා. ඊට පස්සේ මේ කුඩා ශිඛරය සහිත ගෘහයේ පහත කොටසද විමාන දක්නට ලැබෙනවලු. මෙහි ප්‍රධාන විමන නටබුන් රසක් පිරී විවෘත අංගණයට විවෘත වෙනවලු. ඒ වගේම ඉතින් මේ අංගණයේ කුඩා නන්දි රූප රසක් දක්නට ලැබෙනවලු. ඉතින් ඔයාලට මෙතන බලා ගන්නත් පුළුවන් මෙන්න මේ ඊටාම කුඩා නන්දි රූප ගොඩක් දක්නට ලැබෙනවා. මෙන්න මේ හරියේ ඊටාම අලංකාර විදිහට ඒවා දක්නට ලැබෙනවා. ඉතින් මේ දකුණු ඉන්දියාවේ ගලින් කරන ලද ගෘහ නිර්මාණ අතර හා මල්ලව පුරමේ වෙරළේ දේවල ඉතා වැදගත් වෙනවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් පල්ලව ගෘහ නිර්මාණ ලක්ෂණ නිරූපණය කරන වෙලාසන්න දේවල තුනේ මෙහි උසස් ගෘහ නිර්මාණ ලක්ෂණ ඉන්පසුව බිහි වූ ඉන්දියේ චෝල සම්ප්‍රදායට මහත් බලපෑමක් එක් කරලා තියෙනවා. අපි චෝල ගැන කතා කරා. චෝල ගැන කතා කරද්දී මම ඔයාලට කිව්වා මෙන්න මේ ආභාෂය ටිකක් ලැබිලා තියෙනවා මේ චෝල කලා ලක්ෂණ වලට. ඉතින් ඒකත් මෙතනත් දිනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේක බලපෑම් එල්ල කරලා තිනවා මේ චෝල නිර්මාණ වලට. ඉතින් එසේම වැදගත් නිර්මාණ රසක් බිහි කළ මෙම යුගයේ ඉන්දියා කලා ඉතිහාසයේ වැදගත් පරිච්ඡේදයක් වෙනවා. ඒ වගේම මහා මල්ලපුරම නිර්මාණ සමිකගම වෙරළාසන්නේදු එයින් අදේවා ස්වභාවික විපත් වලට ගොදුරු වෙමින් පවතිනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. මුහුදු සුළං ආශි ස්වභාවික දේශගුණ හේතුවෙන් මෙන්ම රළ පහරට ගසාගෙන යන වැලි වලින්ද මේවට හානි වෙනවා. ඒ වගේම අද සමහර දක්නට අපහසුවන් දිවෙන වැලි වලින් වැලි කඳු වලින් වැසි තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මහා මල්ලපුරම් තොටේ එදා පැවති ශිවිභූතිය අදත් හෙටත් ಭಾರತයට අභිමානයක් එක් කරනවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒ අන්තිමට මම කිව්වේ ඒ ටිකත් අනිවාර්යෙන් මතක තියාගන්න. මොකද ඔයාට මොකක් කරේ දැන් කියලා අවසන් කරන්න ඒක ඉතාම ලස්සන පැරග්‍රාෆ් ලස්සන
මාකරි ඡේදයක් යනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතම ලස්සනයි ඉතින් මහමලපුරම් කියලා අපිට ගත්තට පස්සේ ඔය විදිහට තමයි අපි බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් අපි ඉතින් ඔයාලා සිලබස් එකේ තියෙන රූප රාම ටිකත් බලමු මෙන්න තියෙනවා ආකාශ ගංගාව කියන එක මෙන්න මේ අපි කතා කරපු ආකාශ ගංගාව ඒ කියන කැටයම දිනවා ඉතින් මම හිතනවා දැන් මේක ක්ලියර් වෙන්න ඇති කියලා මේක මොකද්ද ටිප් කියන එක හරි අයිඩියා එකක් බේසික් අයිඩියා එකක් තියෙන්න ඇති මේ මොකද්ද මේ තියෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි දැන් කතා කරපු වෙරළේ දේවාල කියන පල්ලව කලා නිර්මාණ ඉන්දියාවේ තියෙන ඒක තම ලස්සන ආරකි විදිහට මම පෙන්නපු විදිහට ඒ කතාවේ ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් මේ නකුලා සඳේරත් ඉතින් පංච පාණ්ඩව කලා නිර්මාණ වල අපි දක්නවා අපි මම කතා කරා. ඉතින් ඒ නිර්මාණ තමයි මෙතන දක්න තිබෙන්නේ. මේක පෙල්ලික් නිර්මාණය කරපුවා. එකම ගලෙන් නිර්මාණය කරපුවා. එකම ගලෙන් හතර නිර්මාණයක් කළා. වෙරම එකක් නිර්මාණය කරා. ඒ විදිහම නිර්මාණය වුණේ. ඉතින් ඔයාලට මේ විදිහට ඒ මහා මල්ලපුරම් කියන එක ගැන පල්ලව කලා ලක්ෂණ කියන එක ගැන ඉතාමත් පැහැදිලි ආකාරයෙන් අයිඩියා එකක් එන්නදී කියන්නේ පැහැදිලි ආකාරයෙන් තේරෙන්නේ නැති කියලා මට හිතෙනවා. ඉතින් ඔයාලට පොඩ්ඩක් ඇත්තටම ඉන්දියාව ගත්තම මෙන්න මේ පල්ලව කලා ලක්ෂණත් පේන මහා මල්ලපුරම් කියන එක පොඩ්ඩක් අමාරුයි. ඇත්තටම අමාරු කියලා තමයි කට්ටියට හිතෙන්නේ. ඉතින් මේ ඇත්තටම අමාරු නෑ. තව ලස්සට මතක තියාගන්න පුළුවන් ලස්සන කතාවක් තියෙන්නේ. ඉතින් මම හිතනවා දැන් මේ කතාවත් එක්ක හොඳ අදහසක් වලට ඇති. ඉතින් ඔයාලට මේක වැදගත් වුණා නම් අනිවාර්යෙන් තවත් යාළුවෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් මේක ෂෙයා කරන්න ඉතින් මේ යාළුවෝ දෙයක් ගණන් කියලා තමයි මට තියෙන මේ වීඩියෝ එක හරහා. ඉතින් අපි සම්ප්‍රදායික ඉගෙනීම් ක්‍රමයේ අතික්‍රමණය කරලා තියෙන්නේ වෙනස් විදිහට ඉගෙන ගන්න යන්නේ. ඉතින් මම හිතනවා මේක ක්‍රමය හොඳයි ඇති කියලා. ඉතින් මම ඊට වඩා හොඳ ක්‍රමයකට තමයි ඊළඟ අයට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට වඩා හොඳ ක්‍රමයක් දැන් හිතමින් යනවා. මම එක කරන එක කරනවා කියලා තමයි මේ අයිඩියා එක බලමු ඉස්සරහට මොකක් වෙයිද කියලා. රයිට් ඉතින් ඔයාලා YouTube channel එකට අලුත් නම් පල්ලෙ හදින subscribe button එක අනිවාර්යෙන් press කරලා notification bell එකට click කරලා touch එකේ ඉන්න මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ගාඩම් ගන්න ගමන් notification bell එකට click කරන එක මතක් කරනවා. ඉතින් මේ වගේ තව වැදගත් interesting රසවත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන සිතාන් සුබම සුබ දවසක්. කොරෝනා කිසක් ගෙදර ඉන්න එකේ අතලගේ පාඩම් කරනවා විශේෂ අන්තරණම ඒකක් දාලා ගොඩ යන්න කියලා මතක් කරනවා. ඉතින් මගේ රහස් ක්‍රික් ඔක්කොම ඔයාලට විශ්වාස කරන බලාපොරොත්තු වෙනවා. ගිහින් ඉන්නවා.